අද මම කතා කරන්නේ හැම පැහැපත් කිරීමේ අලුත්ම ක්‍රම මොනවාද කියලා. මම මේ පින්තූරෙන් පෙන්වන්න කරලා තියෙන්නේ අපේ ලංකාවේ තරුණ ළමෙක් අවුට ගිහලා පිච්චිලා හැම කල් වෙලා තිබුණා. ඊට පස්සේ මගේ මේ අලුත්ම ක්‍රම වලින් ට්‍රීට්මන්ට් කරලා ඒ හැම හුඟක් පැහැපත් වුණා. ඒ වගේම යාගේ මුලින් විතර ඇලිත් අඩුවෙලා ගියා. මේ තව පින්තූරයක් මේ පින්තූරය කාන්තාවක් ලංකාවේ හැම පැහැහුඟක් විතර දිනුණා. එයාගේ ඒ වගේම හුඟක් අය දැනගෙන තියෙනවා දැන් ග්ලූටාමයින් ඉන්ජෙක්ෂන් එක ගැන. මොකද ගොඩක් ප්‍රචාරය යනවා. ඒ වුණාට ගොඩක් අය දන්නේ ඒක දෙවි අපිට දැන් හම් පැහැපත් කරන්න තියෙන හොඳම ක්‍රමය කියලා. මොකද ග්ලූටාමයින් ඉන්ජෙක්ෂන්ස් වල ප්‍රශ්න කීපයක් තියෙනවා. මම තමයි ඉස්සෙල්ලාම ග්ලූටාමයින් ලංකාවේ ඉදිරිපත් කළේ. ඒ වුණාට පස්සේ අපි දැනගත්තා ඒකේ සමහර ප්‍රශ්න තියෙනවා. රටවල් දෙක ඒක තහනම් කරලා තියෙනවා. මොකද සීරියස් විදියට සයිඩ් ඉෆෙක්ට්ස් අතුරු ආබාධ එනවා. ඒ වගේම දෙන්නෙක් මැරලා තියෙනවා. ඒකින්ද මේක අපි දැන් රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. මොකද අලුත් ට්‍රීට්මන්ට් වල ඒ සයිඩ් ඉෆෙක්ට්ස් ඇත්තෙම නැහැ. තව එකක් ග්ලූටාමයින් ඉන්ජෙක්ෂන් ගහගෙන යනකොට දිගටම ඒ රිසල්ට්ස් අඩුවෙගෙන යනවා. ඒකට අපි කියනවා ෆීඩ්බැක් මෙකනිසම් එකක් කියලා. ඒ මෙකනිසම් එකෙන් වෙන්නේ ග්ලූටාමයින් ඉන්ජෙක්ෂන් ගන්නකොට සෛල ඇතුලේ ග්ලූටාමයින් හැදෙන එක වළකින එක. අලුත් ට්‍රීට්මන්ට් එකට දිගටම ග්ලූටාමයින් හැදීගෙන යනවා. දිගටම ඉම්ප්‍රූවමන්ට් එක වැඩි වැඩියෙන් එනවා. එතකොට අලුත් ට්‍රීට්මන්ට් එකක් භාවිත කරන්නේ ග්ලූටාමයින් සෛල වල හැදෙන අවශ්‍ය කරන ඇන්ටිඔක්සිඩන්ට් සහ විටමින් වර්ග. ඒවා 10ක් තියෙනවා ගන්න දවසකට. සාමාන්‍යයෙන් රෑ කෑමෙන් පස්සේ මිනිත්තු 5ක 10කට පස්සේ තමයි ඔක්කොම එක සැරේට ගන්න ඕනේ. ඒවයි සයිඩ් ඉෆෙක්ට්ස් නැහැ. එතකොට සයිඩ් ඉෆෙක්ට් වලට අමතරව මේවායින් අපිට තවත් සෞඛ්‍යයට ගුණදායී දේවල් ලැබෙනවා. සමහර අයගේ දියවැඩියාව, බ්ලඩ් ප්‍රෙෂර් වගේ ක්‍රොනික් ලෙඩ රෝග හොඳ වෙලා තිනවා මේක භාවිත කරනකොට. ඒ වගේම මේ ට්‍රීට්මන්ට් එකේ ශරීරයේ තියෙන විසයි වෙනවා. එතකොට හෝමෝන් ප්‍රශ්න තියලා නම් හොඳයි. PCOS වගේ ප්‍රශ්න ඉද බබලප හම්බෙන්න බැරි ඇයට එන්න නැත්නම් හෝමෝන් ප්‍රශ්න නිසා කොණ්ඩ යන ඇයට මේ වයින් ඒ ප්‍රශ්න අයින් වෙලා යනවා සම්පූර්ණයෙන්. මොකද ඉංග්‍රීසි බෙත් වලින් මේ වගේ ලෙඩ රෝග හොඳ කරන්න බෑ. ඒවා කන්ට්‍රෝල් කරන්න විතරයි පුළුවන්. හැබැයි මේ වගේ නැචරල් බෙහෙත් ඇන්ටිඔක්සිඩන්ට් සහ විටමින්ස් භාවිත කළා අපිට පුළුවන් ඒ වයින් සම්පූර්ණ සහනයක් ලබා ගන්න. ඒ වගේම අපේ මතකයේ දිනන මානසික ශාරීරික සෞඛ්‍ය මානසික සහ ශාරීරික සෞඛ්‍ය දෙකටම මේක හොඳයි. ගොඩක් අය ඩිප්‍රෙෂන් වලින් සෆර් කරලා තියෙනවා. ඒවා හොඳ වෙලා තියෙනවා. එතන මීට අමතරව අපි භාවිත කරනවා ක්‍රීම් වර්ග දෙකක්. එක උදේ ගන්න තියෙනවා ඩේ ක්‍රීම් එකක්, රෑට ගන්න තියෙනවා නයිට් ක්‍රීම් එකක්. මේවයි තියෙන්නේ නැචරල් කම්පවුන්ඩ්ස්. ඒවයිනුත් අපි ඒ ට්‍රීට්මන්ට් එක දිගටම කරගෙන යනවා. සාමාන්‍ය මාස 3ක් විතර ක්‍රීම් දෙක සහ කැප්සියුල් ප්‍රෝග්‍රෑම් එක තුනම කරන්න ඕන. ඊළඟ මාස 3ට සාමාන්‍ය ක්‍රීම් දෙක විතරක් භාවිත කරලා ඒ රිසල්ට් එක තවත් ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. ඊට පස්සේ කැමති නැහැ කියනවත් නැත්නම් පුළුවන් කාලෙක කාලෙට ක්‍රීම් විතරක් භාවිත කරලා ආයෙත් වැඩි ප්‍රබලවත් වෙන්නත් පුළුවන්. තරුණයට රිසල්සිමෙන්ට් එනවා. වයසට යනනම් රිසල්සින් එක ටිකක් හිමින් සිද්ධ වෙන්නේ. ඒ වගේම හම ඩැමේජ් වෙලා තියෙනවා නම් අවු ගිහිල්ලා හරි ලෙඩ රෝග වලින් හරි ටිකක් කරක් වෙනවා. රිසල්ස් ගන්න එහෙම ආයත වැඩිපුර භාවිත කරන්න වැඩි කාලයක් ට්‍රීට්මන්ට්ස් කරන්න. පිම්පල්ස් හැදෙන අයටත් මේ ට්‍රීට්මන්ට් එක ගොඩක් හොඳයි. මේ පිම්පල්ස් හොඳ වෙනවා. මම කලින් කිව්වා වගේ ශරීර සෞඛ්‍ය දිනු වෙනකොට හෝමෝන් ප්‍රශ්න හොඳට පිම්පල්ස් සම්පූර්ණයෙන්ම හොඳ වෙනවා. එතකොට අපි මේක ගන්නකොට හොඳ ආහාර රටාවක සිටිනවා නම් රිසල්ට්ස් ඉතයික්මන්ට් එනවා. සීනි කන්න හොඳ නැහැ, කිරි ආහාර ගන්න හොඳ නැහැ, මස් කන්න හොඳ නැහැ, ප්‍රොසෙස් ෆුඩ්ස් ගන්නත් හොඳ නැහැ. එතකොට මේ පින්තූරෙන් පෙන්වන්න කියලා තියෙන ලංකාවේ කෙනෙක් හුඟක් හොඳට හැමේ තියෙන ප්‍රශ්න අයින් වෙලා හැමදේම වෙලා තියෙනවා. අපිට පෙන්වන්න කරනවා. ඒතර අපි ඩයට් එකේ අපි කියනවා හයි ප්‍රෝටීන් ඩයට් එක ඉන්න කියලා. ප්‍රෝටීන් ගන්න ඕනේ ලෙගියුම්ස් වර්ග වලින්. ඒ කියන්නේ සත්ව ආහාර වලින් නම් නෙමෙයි. සත්ව ආහාර ගන්නකොට ඇඟට විස එකතු වෙනවා. කඩල මුං ඇට කරිප්පු කව්පියාගේ දේවල් වලින් අපිට පුළුවන් ඒ ප්‍රෝටීන් ලබා ගන්න. ඒ වගේම එළවලු දවසකට කෝප්ප 3ක් විතර වැඩිපුර ගන්න ඕනේ. ඒ වගේම පළතුරු කෝප්ප 2ක් 3ක්වත් ගන්න ඕනේ. එතකොට ලෙඩ රෝග හොඳ කරන්න කැමති අයට මම ස්පෙෂල් සුප් එකක් හදලා ගන්න කියනවා. මේ සුප් එක විතරක් හැම වෙලටම ගන්නකොට වඩා තිබුණට ඒ වගේ භයානක ලෙඩ රෝගත් හොඳ වෙලා යනවා. ඒතරේ සුප් එක හදන්න ඇති මම සාමාන්‍ය ඉන්ස්ට්‍රක්ෂන්ස් එවනවා. ලුණු, ගෝවා,
බෝංචි සහ අපි සාමාන්‍යයෙන් බටන් මෂ්රූම්ස් කියන ඒවා සහ තක්කාලි එහෙම නැත්නම් එක වර්ගයක කොළ වර්ගයක් තමයි මේ සුප් එකට අපි භාවිත කරන්නේ. ඒක තමයි එකතු කරන අර කලින් කෝ රනිල වර්ගයේ කඩල මුගට කොල්ලු කව්පි වගේ දේවල් රෙඩ් කින්ඩි බීන්ස් එකට එකතු කරනවා. එතකොට අපි ඒකට කිසිම තෙල් වර්ගයක් එකතු කරන්නේ නැහැ. සීනි කන එක නවත්තන්න ඕන. සාමාන්‍යයෙන් සත්වාහාර සම්පූර්ණයෙන්ම නවත්තන්න ඕන. විශේෂයෙන් කිරි ආහාර සමස් ගන්න හොඳ නැහැ. එතකොට කෑම අතරතුර nuts කෑමට කමක් නැහැ. ආමස්, පිස්ටැෂියෝස්, පීනස් වගේ දේවල් හොඳයි. ඒ වගේම සමහර පළතුරු වල ඇන්ටිඔක්සිඩන්ට් වර්ග ගොඩක් තියෙනවා. පොමග්‍රැනට්ස් කියන්නේ දෙලුම්, බෙරිස්, මැංගොස්ටින් කියන දේවල් ගොඩක් හොඳයි. මේකෙන් අපිට බර අඩු කරගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් අය වැඩි කෑම කන අයගේ බර ටිකක් වැඩි. චාට් එක බලලා උසේ හැරීට බර හරියට අඩු කරගන්න කැමති නම් මේ ඩයට් එකේ ඉඳලා ඒ සුප් එක ගන්නකොට මාසෙට කිලෝ 2ක් 3ක් විතර බර අඩු කරගන්න පුළුවන් වෙනවා. ඒකට ට්‍රීට්මන්ට් එක මම කියන්නේ මාස 3-4ක් කරන්න. ඊළඟ මාස 3-4 ක්‍රීම් විතර භාවිත කරන්න. ඒකින් අපිට හොඳ රිසල්ට් එකක් ලබා ගන්න පුළුවන්.